මේ පොල්ල ටික මොකද කරන්නේ? අද අපි අපේ මේ එකට යන්න හදන කෝට් එකට යන්න හදන. කෝට් එකට යන්න හදන්නේ? කෝට් එකට යන්න හදන්නේ. අයිබා. සැලූන් එකට ගිහිල්ලා මේකප් එකක් දානවා. ඒ ඔක්කොටම යන්න පුළුවන්ද බං? අර මොකද්ද බං? බං අනේ ඩ්‍රයිවර් මහත්තයා හිටියා සෙනග. 1යි 2යි 3යි 4යි අර අතර පොඩ්ඩක් එකේ උට එන්නේ. පහයි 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 පහයි. ඔව්. මාමා ඉන්නවා අපි. මාමේ ආයිබෝන් good morning. පහක්. මේක අල්ලගෙන පොඩ්ඩක්. අඩෝ. යසස් මේක අල්ලගෙන පොඩ්ඩක්. මේකට දාන්න ඕන නිල් අලියා නිල් අලියාගේ මේ එකක් දාපන් මේ සහතික ගෙදරින් ගෙනල්ලා. මේ අපේ ගෑල් ළමයි ටික. අම්මට සිරි කල්පණි. සද්ද තමයි අරන්නේ. කෝ මනුස්සයා? මනුස්සයා. අර කවුද අර ගමේ මාමා කෙනෙක් ඉන්නේ පිටිපස්සේ කාශ්මීරයේ බලවා. කෑල්ලේ පිටිපස්සේ. උඹට ඉතින් මොනවා කරන්නේ? මිස් එක දේවල් කතා කරන්නේ නෑ මම මෙතන. යෝ යෝ වෝ අපි එන කතා නොකරමු. ඔෆිස් එකේ දේවල් කතා කරන්නේ නෑ මම මෙතන. ඊයේ රෑ නිදි මරාගෙන අපරාධ 10 වෙද්දි ආවේ. දැන් වෙලාව කීයද? පොඩේ මම. 11යි 5යි. 11යි 5යි. දාපන් හොඳ. අපරාධ. අද අප්ලෝඩ් කරා YouTube එකට. අපරාධ. Facebook එකටත් අප්ලෝඩ් කරා. එතන සුපිරි. ලංකාව නිසා වෙලාවට වැඩ කරන්නේ නෙමෙයි. කිසි වැඩක් නෑ බං. රශ්මිකට සිල්වා. කිසි වැඩක් නෑ. මං මේ මේකප් එකකුත් දාගෙන ආවා. කෙල්ලෝ බලන්න කෙල්ලොත් නෑ. මේ අපි හතර ටික බලාගෙන ගෙදර යන්න තියෙනවා. සැලූන් එකට ගිහිල්ලා මේකප් එකක් දානවා. කාන්ත මොකද කියන්නේ? සුපිරි බං. සතරේ යහ තියලා. ඔව් වැඩ. අපිට මේ සහතික දෙන යසස් ලයිට් හයි කරනවා. යහ ලයිට් එක මේ ලයිට් සපයනවා අපි තාම ලයිට් සපයන වෙලාවෙ ඉන්නේ. තාම 10 වුණේ. අපි හතරක් ගන්න. සුපිරි වැරදියක් ගහලා දැන් මේ ගැන. දැක්කනේ කැපකිරීම. ඒ කඳුරක් කඳුරක්. ආත්මීය සාදරයෙන් පිළිගන්නවා මෙම අවස්ථාවට සහභාගී වීම ගැන. අද 2022 වර්ෂයේ සහ 23 වර්ෂයේ ඉගෙනගත්ත ඔයාලගේ MEP සාධක ප්‍රදාන කරන්න තමයි සූදානම් වෙන්නේ. කළමනාකරණ කළාප මල්ටිමීඩියා ඩිසයින් පාඨමාලාවේ අඛිල භාරත උපදේශක ඉන්දික ජයන්ත මහතා ඇතුළු එතෙන්දී හැමෝම මං හිතන්නේ ක්‍රියාශීලී විදියට හැම වැඩසටහනක්ම අපි ඒ සියලු දෙනා සියලු දේ වෙනුවෙන් ආශිර්වාද කරනවා. අපේ ළමයි, අපේ බද්දේගම ළමයි සහ අපේ රටේ ළමයි හොඳ තැනකට යනවා කියන්නේ අපිට ලොකු අපමානයක්. බද්දේගම වෘත්තීය අධිකාරිය අරමුණ. ඒ අරමුණ ඉෂ්ට සිද්ධ කරගන්න අපි එකවරම මහන්සි වෙනවා. අපි හැමෝම එහෙමයි. මොකද මෙතනින් යන මෙතන පුහුණුව ලැබලා එළියට යන ප්‍රවේශ අංක ඉතුරුනේ 13 17ක් වගේ ගියේ. ඒ 17 දෙනාම අද වෙනකොට හැම අංශකින්ම ජොබ් එකක ඉන්නේ අනිවාර්යයෙන්ම. එතකොට කවුරුත් ගෙදර ඉන්න කට්ටිය නෑ. ගෙදර හිටියත් ෆ්‍රීලාන්සිං ජොබ් එකක් කරලා. බලාගෙන පොඩ්ඩක්. එතන මම කියන්නේ ඔන්ලයින්. පොඩි ගෙදර ඉඳන් සල්ලි යවනවා. තියෙනවා අපිට. දැන් මිස් කිව්වා ඇවිල්ලා සර්ගේ කැපවීමෙන් තමයි මේ වැඩේ කතා කරේ කියලා. කියන්නේ මේ වගේ දෙයකට රුපියල් කෝටියක් ගණන් බැරි සර් කැපවීමෙන් කියලා. මම කියන්නේ සර් මම සෙට් එකට විතරයි ඕන වුණේ. හැබැයි ඒක ආවට පස්සේ තමයි තේරුම් ගත්තේ මේක ඇතුලේ අපිට ගන්න තව දේවල් ටිකක් තියෙනවා. එතකොට අපේ කවුද මේ මායා ටීචර් හම්බුණා. මායා ටීචර් මාර සපෝට් එකක් දුන්නා වැඩවලට. ඒ දේවල් එක්ක බලනකොට මේක ඇතුලේ මං හිතනවා තව ඩෙවලොප් වෙන්න ඕන දේවල් තියෙනවා කියලා. සහ මේ අපිට අර ඒ කියන්නේ ගොඩාක් තැන්වල ඉන්න එක ස්කිල් එකයි තියෙන්නේ. ග්‍රැෆික් ඩිසයින් එක්කෝ වීඩියෝ එඩිටිං එහෙම. හැබැයි අපේ එහෙම නෑ. අපේ මල්ටි ස්කිල් තියෙන හැමෝගෙම උඹලා වගේ තව උන් තමයි අපිට ඕනි කියලා අපෙන් දැන් පිටින් අය කොහොමත් අපේ කම්පැනි එකට ගන්න නෑ. අපේ කෝස් එකේ අයම දැන් ගන්නෙ. දැන් අපිට පස්සේ බැච් එකේ මල්ලි දෙන්නෙක්. බේබි ගහපිය. සාරිය? සුන්න ගහපිය. සුන්න ගහපිය. Oh my boys. බඩු ආ බඩු. පරක්කුයි මට පරක්කුයි. සිලි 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 චුට්ටක් චුට්ටක් සිලි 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 චුට්ටක් චුට්ටක් හත් වලාමි මේ. චුට්ටක් චුට්ටක්. කලවන්න එපා හොඳේ බං. බොහොම රැප් එක රැප් එක. භාෂාව සිංහල. මම රියල් කොළඹ දන්නවා දෙමළ. අපි හිටියේ කම්බල. අපි හිටියේ කම්බල. මොන මග ඈ? උඹ පවනිත් එක්ක කරන ඒවා මම හොඳට දන්නවා. හයියෙන් ගහන්න. අයියා අපිට. නේ. ඒ ඔබ අපි නෑ නෑ. A T H Amarasinghe. M T W T Bhavantha. T H A Rajasinghe. P A Wickramaratne. G H L Rangala. I D K V Harsha. H P Mathura. M L O Bedmi. D T H Gurupeksa. හොඳ නෑ බං. P J K Y Prashant. පවුල් හදාගත්තාම ඕක හරි කරදරේ ඔයි. සර් සර්ටිෆිකේට් දීලා ඉතින් කොහොමද ඇයි ඉතින් මේ විස්තරේ මොකද්ද සර් කියන්න බං? විස්තරේ ඉතින් කියන්න තියෙන ඈ? ඔන්න දෙන්න ඕනේ. ඔව් ඒක තමයි සර්ටිෆිකේට් දුන්නට උඹලා ඕන ඉතින් ඇත්තටම අපිට මේ සලකන්න නේ. සලකන්න ඇත්තටම මේ ආවට මේ පන්ති පළවෙනියා මේ ඉන්නේ ඒකයි ලැමිනේට් කළාම මේ සර්ටිෆිකේට් එක දීලා තියෙන බැච් ටොප් විදියට. Batch top. ඒ දත් මදිනවා නම් හොඳ කොල්ලා. කියන්න. ඒ මේකේ මේ මේ කට්ටිය අරගෙන අත්සන වෙනස් මොකටද ඒ? ගත්තා මේ ගත්තා. හැබැයි මේක මගේ නෙමෙයි. ඒ අයි මේ කියලා දාමු. අස්නික නෑ මේ මෙහෙම මම මෙහෙම ගන්න. මේ අත මෙහෙම ඒ ඕක නම් වෛරල් වෙනවා දැන් මචං අස්නික සර්ටිෆිකේට් ගත්තා කියලා. මෙහෙම ගත්තා හරි. පොඩ්ඩක් පහත වැඩි. දැන් තව පාත ඉඳන් අපි ඔව් ඔයාගේ අපි ගත්තේ නෑ. මොකද හිතෙන්නේ ඉතින්? මම සර්ටිෆිකේට් එක. ආ මේ ඔයා දෙවනියද? මම දෙවෙනි මම පන්ති දෙවෙනියා. ආ මෙන්න මෙන්න බැච් ටොප්. මේ පළවෙනියා. ආ පන්ති දෙවෙනියා. මේ දෙවෙනියා ලැමිනේට් කරලා දීලා තියෙන්නේ. අපි පස්සේ තමයි තුන්වෙනිය තෝරන්නේ. අපි අන්තිමේ අපි අන්තිමේ අපි අන්තිම. අපි අන්තිම යාළුවනේ. මම පන්ති හිටියද කියලා මං දන්නේ නෑ. මේ මෙල මේ ආශ්‍රික සිල්වා බලහන් මූට මඩ ගහන්න. අස්නිකට මඩ ගහන්න එපා මාව දාලා බං මම ඒක නෙමෙයි මෙන්න ලොකු මනෝ පාරක ඉන්න පැණියා අපි බලමු මොකද කියලා කේස් එක. මොකෝ කේස් එක? ධෝනි කේස් ධෝනි කේස් තනි තනියෙන් සෙල්ෆි ගැහුවා. ධෝනි කේස් එකක් වගේ. ඈ? නෑ නෑ මම මෙහෙන් හිටියේ. අපි බලමු මේ පොතක බාලදක්ෂ නේද? ජනාධිපති බාලදක්ෂ මොකද කේස් එක? කේස් එක මේ යන්නේ නැද්ද බං? වැඩ තියෙනවා පිට. යන් යන්. වෙලාව ලයිව් තියනවා නම් ගියපන් කිව්වා බං. ඇති ඇති බොරු කියන්න එපා. බලමු ඉතින් මේ කරන්න. එහෙම කරන්න බෑ මල්ලි, මේ බත් එක ගමන් නෑ. ගන්න ගන්න සාධක ගන්න. 1 2 3. අල්ල ගන්න. නෑ බත් එක ගමන්ට නෑ නේ මචං. බත් දෙකට නෑ. කොළඹ කොළ බල්ල මුනේ බං. කොළඹ කොළ අපි කොහොම මෙහි වැඩ කරන්නේ? කන්වර්සේෂන් ගන්න කෙලින්ම උඹ හතරට වරෙන්, උඹ හතරට. හතර. අපි අන්තිම. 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 මේ අපේ මාතර ඉඳලා ඇවිල්ලා ෆොටෝ ගහන්න ගෙන්නුවේ මාතර ඉඳලා. ගෙදර කර පැයක් විතර යනවා මවුස් පොයින්ට්. ප්‍රශ්න ගොඩක ඉඳිද්දි. හායි. අක්කේ මොකෝ හිතෙන්නේ? කොහොම සතුටුයි? මම දැක්ක අක්කට සතුටුයිලු. බලන්න. දැන් කොච්චර කාලෙක ඉඳලා මෙතන බේබි ගහපිය. තන්න බෑ දැන් පොප් මාලේ මැරලා චේ ගුවෙරා ගාන්ධි අන්ඩර් රෙඩ් කෙරලා. දන්සල් පොලිමක. මේ මොනවද දන්සලේ තියෙන්නේ? මේ දන්සලේ ෆොටෝ එකක් ගහන්න කියලා ආවා ඡායාරූපයක් ගන්න බලමු. ඉස්සරහින් බලමු. ඊළඟට ෆොටෝ එක නැති කරලා ගන්න බැරි. ආ මෙතන දන්සලේ පොලිම. දන්සලේ. ඊළඟට මම නිකන් ෆොටෝ ගහලා දෙන්නම්. මේ දන්සල් පොලිම බං. දන්සල් පොලිම ළමයි ටික. පොලිම පනින්න හදන්නේ. දන්සල් පොලිම. දන්සලට යන්න. එකයි දෙකයි තුනයි. යේ! කකුලේ පළල් කරලා තමයි 85 දෙකක් තියෙනවා. ගෲප් එක අහන් අර අරේ අරේ කට්ටිය ෆොටෝ ගහලා ඉවරයි, දැන් කට්ටිය නික්ම යන්න යන්නේ. අපි ඉතින් නික්ම යන්නේ බං. යනවා. ෆොටෝ ගහනවා ගහනවා මුන් පිස්සු වගේ. යන්න යන්න. ගෙනියන්න නම් දෙන්නේ. යමන්. ගෙනියන්න එපා නම් ඕක ඔතල දීපන්, ඕකට ගෙදර ගෙනියන්න. ෆොටෝ ගහන කට්ටිය. වැදුන්නේ නෑ පටි. වැදුන්නේ නෑ. මේ කට්ටිය ඩ්‍රෝන් ෂොට් යනවා දැන් වැඩ වෙන්න හරිද? තේරෙනවා මම වැඩ වෙන්න ඩ්‍රෝන් දානවා සෙල්ලම් දානවා. වැඩ වැඩ වැඩ. අඩෝ තනියම කළු කෑල්ල. අඩෝ අන්න කොල්ලගේ මූණ.